ස්වර්ණමාලි ජයසුන්දර කියලා කිව්වම අපේ රටේ අය වැඩිය දන්නේ නැතුව ඇති. මොකද ඇය කා අතරත් වැඩියම ප්‍රසිද්ධ වෙලා සිටින්නේ මාලි ජේ කියන නමින්. ඇය කලා ශිෂ්‍යය තුළ සිටින නිලියක් වගේම නිරූපණ ශිල්පිනියක්ද වෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි ඉල්ලීමක් කරන්නම්. ඔබත් අපගේ නාලිකාවට ආගන්තුකෙක් නම් පාලි තියෙන රතුපාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ටච් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා හරි ආදරෙන් මතක් කරනවා. ඇයගේ ජීවිතයේ සිදුවුණු විශේෂ දෙයක් ගැන කතාබහට එකතු වෙමින් ගොසිප් YouTube channel එකක් ඔස්සේ මෙලෙසින් කතාබහකට එකතු වෙලා තිබුණා. මගේ ඇත්ත නම ස්වර්ණමාලි ජයසුන්දර. ඒක ෂෝට් කරලා තමයි මලීජේ කියන්නේ. ගොඩක් දෙනෙක් මට කතා කරන්නේ ඒ නමින්. මගේ ගම නුවර. කොළඹට ඇවිල්ලා අවුරුදු 3ක් විතර වෙනවා. ඒ ආපු ගමනින් තමයි මම කලා ක්ෂේත්‍රය තුල ඉන්නේ. මම රංගනයට එන්නේ ඒ හැදෑරීමත් එක්ක. මේ නිසා මගේ මතය වෙන්නේ මොන වගේ දෙයක් කළත් ඒ ගැන හැදෑරීමක් කරන්න ඕනි කියලා. රංගනයට වඩා මම ගොඩක් කැමති නිරූපණ ක්ෂේත්‍රයට. සාමාන්‍යයෙන් මේ වගේ වෘත්තියක් ඇතුලේ අනවශ්‍ය යෝජනා ගොඩක් එනවා. වැඩ 1000කට කතා කළොත් ඒකෙන් 999ක්ම එන්නේ අනවශ්‍ය වැඩවලට එන්නේ කියලා අපි හැමෝම දන්නවා. ලංකාවේ නම් දරපු බොහොම ප්‍රසිද්ධ අයත් ඒ අතරේ ඉන්නවා. ගොඩක් වෙලාවට එහෙම යෝජනා එන්නේ සිනමා ක්ෂේත්‍රයෙන් තමයි. ඒ අයත් එක්ක බුදිය ගත්තොත් හොඳ චරිතයක් දෙනවා කියලා හැමෝම දන්නවා. මම දන්න හඳුනන ගොඩක් අය ඒ වගේ අය ඉන්නවා. එක්තරා පුද්ගලයෙක් මට දවසක් කිව්වා එයාට වාහන 60ක් ලංකාවට එන්න තියෙනවා කියලා. එතනින් එකක් ඔයාට ලියලා දෙන්නම් එන්න කියලාත් කිව්වා. ඒ කිසිම දෙයකට මම කැමති වුණේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඇයට ලැබුණු අනවශ්‍ය යෝජනා ගැන අදහස් දක්වලා තිබුණේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම ඔයාලගේ වටිනා අදහසත් පහලින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා.